සුබ සන්ධ්‍යාවක්. ඔබේ කවන්නේ ITN රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශයත් සමගින්. මම ශ්‍රීහාන් කනිෂ්ක ආර්යසිංහ. මම මදුනිකා කරපුටුගල. අදත් මුලින්ම අවධානය පුවත් සිරස්තල වෙත. රට හදන හැටි මම එකක් කියන්න ඕනේ. මම බෝක්කු හදන්නේ නැහැ. මම බෝක්කු කාරයෙක් නෙමෙයි. මං ඉන්නේ රට හදන්න. රට බෝක්කුවට දාන්න ඕන නම් බෝක්කු කාරයන්ට බාර දෙන්න. කොච්චර අමාරු වුණත් රට හදන්න ඕන නම් අපි එක්ක එන්න කියලා මම කියන්න කැමතියි. අලුත් කඩේ උද්ඝෝෂණ වලට තහනමක්. පොහොට්ටුව සමග සන්ධානගත වීමක් නැහැ. අපි ජනාධිපතිවරණය වෙනුවෙන් පුළු සන්ධානයට එකතු වෙනවා මිසක් අපි පොහොට්ටුවත් එක්ක සන්ධානගත වෙන්න යන්නේ නැහැ. මාලිංග තවත් ලෝක වාර්තාවක් අභියස. දින 52ක කුමන්ත්‍රණ කාලයේ සිදු වූ බහුරූ කෝලම් නැවතත් ජනතාවට දකින්නට ලැබෙන බව ජාතික ජන බලවේගයේ ජනාධිපති ඉදිරි අපේක්ෂක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පවසනවා. කොළඹ පැවති පළාත් පාලන නියෝජිත හමුවක් අමතමින් මන්ත්‍රීවරයා මේ බව කියා සිටියා. පසුගිය ඔක්තෝබර් මාසේ 26 සිට දෙසැම්බර් 14 දක්වා ගත වෙච්ච දින 52ක වගේ කාලය තුළත අපේ රටේ දේශපාලනයේ සිදුවිය හැකි සියලු බහුරු කෝලම් ඕනෑමටත් වඩා වැඩි මේ රටේ ජනතාව අත්විඳලා තිබෙන අසිස්තතම මධ්‍යස්ථානක් බවට පත් වී තිබෙනවා දේශපාලන. දැන් ආයේ බහුරු කෝලම් මාලාව පටන් ගන්න තිබේ. අපි විශ්වාස කරන්නේ මේ රට වෘත්තීය වේදින්ට පමණක් ගොඩනැගී හැකියි කියලා. අපි විශ්වාස කරන්නේ මේ රට සාමාන්‍ය වැඩ කරමින් විතරක් ගොඩනැගී හැකියි කියලා. අපට නව සම්මිශ්‍රණයක් අවශ්‍යයි. අදූෂිත දේශපාලනයේ හැකියාව දක්ෂතාවයේ තිබෙන කැපකිරීම සහිත වෘත්තීය වේදින්ගෙත් ඒ මහ මෙහෙ ඉටු කළ හැකි වැඩ කරන ජනතාවගෙන් සමන්විත නව දේශපාලන බලවේගයකට පමණයි මේ රට ගොඩනැගිය හැක්කේ පිළිබඳව දැඩි විශ්වාසයක් බලාපොරොත්තු වෙමි. ගමරට කොළඹට යනුවෙන් පළාත් පාලන නියෝජිතයින් දැනුවත් කිරීමේ විශේෂ හමුවක් කොළඹ නවනගර ශාලාවේදී අද පැවැත්වුණා. ඒ ජාතික ජන බලවේග ජනාධිපති ධුර අපේක්ෂක ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් පළාත් පාලන ආයතන රැසක නියෝජිතයින් මෙම අවස්ථාවට එක්ව සිටියා. පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතාද මෙහිදී අදහස් දැක්වුවා. මහින්ද රාජපක්ෂ මහත්තයා කණ්ඩායම මොකද කිව්වේ? ඒගොල්ලෝ ගම හදන ගැන කතා කරගෙන නෑ. ඒගොල්ලෝ තමන්ගේ නියෝජිතය ගැන කතා කරෙත් නෑ. නියෝජිතයාගේ නමක් රූපයක් දැම්මෙත් නෑ. මහින්ද අගමැති කරන්න ඡන්ද දෙන්න කිව්වා. මහින්ද අගමැති කරන්න කියලා දීපු කට්ටියයි කොහොමද පහුගිය කාලේ හැසිරලා තියෙන්නේ? 2018 පළාත් පාලන මැතිවරණේ පවත්වලා මන්ත්‍රී ධුර වලට පත් කරලා දිවුරුන් දීලා දැන් අවුරුද්දයි යන්තම් මාස 6ක් විතර. නමුත් බලන්නකෝ ඒ අවුරුද්දයි මාස 6 තුල මාධ්‍යවල වාර්තා කළේ වාර්තා වුණේ ගම් මට්ටමින් ගොඩනගීම් පිළිබඳවද ගම හදන එක ගැනද එහෙම නැත්නම් දිගටම වාර්තා වුණේ ඒවට පත් කරපු නියෝජිතයන්ගේ සදාචාර විරෝධී හැසිරීම් ගැනද? ඒ ලයිස්තුව එක දිගට කියවලා බැලුවොත් කුඩුකාරය විතරක් නෙවෙයි මැරෙයෝ. ඊළඟට මහින්ද බිලේ මන්ත්‍රී වතුර පොම්ප සොරකම් කර මාට්ටු ඉපලෝග ප්‍රාදේශ සභාවේ කුලියාපිටිය නාරංගල්ල නව තාක්ෂණවේදී ජාතික අධ්‍යාපන විද්‍යාපීඨයේ ඉදිකිරීම් කටයුතු ආරම්භ කිරීමේ ඇතුළු සංවර්ධන ව්‍යාපෘති රැසක් ජනතා අයිතියට පත් කෙරුණා. ඒ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්. කුලියාපිටිය නාරංගල්ල නව තාක්ෂණ විද්‍යාපීඨය මෙරට ජාතික අධ්‍යාපන විද්‍යාපීඨ පද්ධතියට එකල 20 වන විද්‍යාපීඨයයි. තාක්ෂණ දැනුමින් පිරිපුන් දරුපරපුරක් නිර්මාණය කිරීමට පදනම සැකසීම මෙහි අරමුණයි. වයඹ විශ්වවිද්‍යාලයේ නව වෛද්‍ය පීඨය විවෘත කෙරුණේද අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන්. මේ සඳහා වැය කළ මුදල රුපියල් මිලියන 260ක්. අධ්‍යන අංශ 15කින් සමන්විත මෙම වෛද්‍ය පීඨයට අවශ්‍ය උපකරණ ලබා ගැනීම සඳහා රුපියල් මිලියන 3230ක් වැය කෙරෙනවා. කුලියාපිටිය මූලික රෝහලේ නව ගොඩනැගිලි සංකීර්ණයට මුල්ගල තැබීමද මෙහිදී සිදු කෙරුණා. රුපියල් මිලියන 17කට අධික මුදලක වැය කරමින් මහල් 9ක ගොඩනැගිලි 2ක්, මහල් 15ක ගොඩනැගිල්ලක් හා මහල් 5ක ගොඩනැගිල්ලක් ඉදිකිරීමට නියමිතයි. මෙම රෝහල ශික්ෂණ රෝහලක් බවට පත් කිරීම අරමුණයි. මේ අතර කුලියාපිටිය නගරයේ උමං මාර්ග පද්ධතිය විවෘත කිරීමද සිදු කෙරුණා. නගරයේ රථවාහන තදබදය අවම කිරීම මෙහි අරමුණයි. නගරයේ පොදු වෙළඳ සංකීර්ණය සඳහා මෙන්ම පුස්තකාල ගොඩනැගිල්ල සඳහා මුල්ගල තැබීමද සිදු කෙරුණේ අග්‍රාමාත්‍යවරයා අතින්. මීට අමතරව ප්‍රදේශීය මාර්ග රැසක්ද ජනතා අයිතියට පත් කෙරුණා.
අකිල විරාජකාරී වසම් ගාමිණී ජයවික්‍රම පෙරේරා රාජිත සේනාරත්න අමාත්‍යවරුන් සහ රාජ්‍ය අමාත්‍යවරුන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. අපේ රටේ ප්‍රථම වතාවට තාක්ෂණික විද්‍යාපීඨයක් අපි ඇති කිරීම සඳහා මුල් ගල තිබ්බා. කුලියාපිටිය අපි උමං මාර්ග ඇති කර විවෘත කරනවා. ඒ වගේම තට්ටු හතරක පොදු වෙළඳපොළ මුල් ගල තියෙනවා. ඩිජිටල් තට්ටු හතරක පුස්තකාලය මුල් ගල තියෙනවා. අපි මේ ප්‍රදේශවල හැමදාම ගඩොලක් තිබුණා. කුලියාපිටියේ බෝවත්ත පාර මිලියන 800ක් වියදම් කරමින් ඒ සඳහා අද වැඩ කටයුතු ආරම්භ කරනවා. මේ අධිවේගී මාර්ගයේ හදලා අවසන් වෙනවා තව මාස කිහිපයකින්. අපේ ආණ්ඩුව ගොඩක් වැඩ කරපු ආණ්ඩුව. අධ්‍යාපන අමාත්‍යාංශයෙන් විශාල වැඩ කොටසක් කරා. අපි දැවැන්ත ව්‍යාපෘති ක්‍රියාත්මක කරා. විශේෂයෙන්ම ළඟම පාසල් හොඳම පාසල් ව්‍යාපෘති ක්‍රියාත්මක කරා. හැම දරුවෙක්ම රක්ෂණය කරා. අපි වැඩිහිටි සංදර්ශන නැති වුණාට උදේ හවස මාකට් නොවෙන්නේ නැති. හැබැයි හොඳට දැනෙන විදිහට වැඩ විශාලක ප්‍රමාණයක් කරා. වෙලාවට අපි දෙන්නම් කවුද එන්නේ කියලා මතක තියාගන්න. මේසරේ දාන්නේ දාන එක, දිනන අස්සේ දාන්නේ දාන ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයට අපි දානවා සහෝදර මතක තියාගන්නට. හරියට තෝරලා මේ රට ගොඩනගෙන මේ රට ගොඩගන්න පුළුවන් ඉතුරු අවුරුදු පහේදී මෙතෙක් කරන්නට බැරි ඉතුරු වැඩ කොටස කරන්නට පුළුවන් නායකයෙක් අරගෙන අපි දේදුණු සන්ධානයක් හදලා රාජපක්ෂලව තනි කරලා මේ රටේ ඉන්න සියලුම බලවේග එක තැනකට ගලලා අපි මේ සටන ගෙනියන සහෝදර මතක තියාගන්න. ජේනියන් ඒකාන්ත වශයෙන්ම කුලියාපිටියේදී කියලා කියයි කියන්න මතක තියාගන්න. දෙසැම්බර් 7 වෙනකොට UNP එකේ ඒ සන්ධානයේ අපේක්ෂකේ ජනාධිපති කරලායි නැව තාපි කුලියාපිටිය හන්දියට එන්න අකිලවත් අරගෙන මතක තියාගන්න. මෙම සංවර්ධන ව්‍යාපෘති ජනතා අයිතියට පත්කිරීමෙන් අනතුරුව කුලියාපිටිය නගර සභා රථගාලේ පැවති ජනහමුව අමතමින් අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා කළ කතාව ප්‍රතිවිකාශයෙන් අනතුරුව බලාපොරොත්තු වන්න. අලුත් කඩේ මහේස්ත්‍රාත් අධිකරණ බල ප්‍රදේශයේ තුල අද සිට ලබන 10 වන දාතේ උද්ඝෝෂණ රැස්වීම හා පෙළපාලි වළක්වාලමින් අධිකරණ නියෝගයක් ලබා දී තිබෙනවා. උද්ඝෝෂණ හා පෙළපාලි සඳහා සහභාගි වන සියලු ජනතාව වෙත මෙම නියෝගය බලාත්මක බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා ප්‍රකාශ කළා. මෙම අධිකරණ නියෝගය නිකුත් කර ඇත්තේ සිංහල ජාතික බලමුළුවේ කැඳවුම්කරු පූජ්‍ය මැඩිල්ලේ පඤ්ඤාලෝක රාවණා බලයේ කැඳවුම්කරු පූජ්‍ය ඉත්තෑ කන්දේ සද්ධාතිස්ස යන ස්වාමීන් වහන්සේ ඇතුළු පිරිසකටයි. බම්බලපිටිය පොලිස් වසමේ මුහුදුබඩ මාර්ගයේ ආසන්නයේ පැවැත්වෙන ජාත්‍යන්තර සම්මේලනයකට එරෙහිව විරෝධතාවයක් පැවැත්වීමට නියමිත බවට ලැබුණු තොරතුරක් මත බම්බලපිටිය පොලිසිය විසින් එයට අදාළව අධිකරණ නියෝගයක් ඉල්ලා සිටියා. ඒ අනුව අලුත්කඩේ ගරු මහේස්ත්‍රාත් අධිකරණ බලසීමාව තුළදී උද්ඝෝෂණ ඇතිවන කිසිදු ක්‍රියාවක් සිදු නොකළ යුතු බවටත් මහජනතාවට බාධාවක් ඇතිවන ආකාරයට ක්‍රියා නොකළ යුතු බවටත් නීත්‍යානුකූල සේවයේ නියුතු තැනැත්තන්ට බාධාවක් නොකළ යුතු බවටත් සාමය කඩවන ආකාරයේ කිසිදු ක්‍රියාවක් සිදු නොකළ යුතු බවටත් එම ආඥාවෙන් නියෝග කර තිබෙනවා. නැවතත් දේශීය පුවත්. ඉදිරි ජනාධිපතිවරණය සඳහා පෙරටුගාමී පක්ෂයෙන්ද අපේක්ෂකයෙකු ඉදිරිපත් කරන බව එහි අධ්‍යාපන ලේකම් පුබුදු උජාගොඩ මහතා පවසනවා. බද්දේගම හොරගම්පිට ප්‍රදේශයේ පැවති හමුවකින් පසු මාධ්‍යට අදහස් දක්වමිනුයි ඒ මහතා මේ බව සඳහන් කළේ. හැමෝම අපේක්ෂකයා ගැන කතා කරමින් ඉන්නවා. ඒ අපේක්ෂකයාගේ ප්‍රතිපත්තිය ගැන කතා කරන්නේ නැතු. කවුරු හරි වීරයෙක් ගැලෝංකාරයෙක් ඇවිල්ලා අපිව ගලව ගනී කියලා අදහසක් ඉදිරිපත් කරමින් තියෙනවා. නමුත් කුමන අපේක්ෂකයා හරි කුමන පක්ෂය හරි ඇවිල්ලා මොන වගේ ප්‍රතිපත්තියක් ඉදිරිපත් කරන්නේ දැනට ජනතාව මුහුණ දීලා තියෙන මූලික ප්‍රශ්න වලට පිළිතුරු හොයන්නේ කොහොමද කියලා කියන්නේ නැහැ. ජනතාවගේ ඇත්ත ප්‍රශ්න අමතක කරමින් තියෙනවා. පෙරටුගාමි සමාජවාදී පක්ෂය ලෙස මෙවර ජනාධිපතිවරණයට අපි ඉදිරිපත් වෙනවා. අපි ඉදිරිපත් වෙන්නේ මූලික වශයෙන් ගත්තොත් එහෙම ප්‍රතිරූපයක් වෙනුවට ප්‍රතිපත්තියක් වැඩපිළිවෙළක් සමාජයේ ඉස්සරහට ගේන්නේ කොහොමද, ඒ පිළිබඳ සාකච්ඡාව හදන්නේ කොහොමද කියන තැනින් එක් එක් පක්ෂ ඇතුලේ තියෙන බල අරගල, පක්ෂ අතර තියෙන බල අරගල වෙනුවට අපි කොහොමද ජනතාවගේ සැබෑ ප්‍රශ්න ජනාධිපතිවරණ වේදිකාවේ සාකච්ඡාවට ගන්න කියන එක. ඒක සඳහා අපි නිශ්චිතවම අපේක්ෂක ඉදිරිපත් කරනවා. අපි බලාපොරොත්තු වෙනවා අපි විසින් ඉදිරිපත් කරන නියෝජිතයා කවුද කියන එක පිළිබඳව සැප්තැම්බර් මාසේ පළවෙනි සතිය හෝ දෙක ඇතුළත දැනුම් දීමක් කරන්න. කාන්තාවන් දූෂණය කරන විට එය නොදුටුවාසේ සිටි පාලකයන් නැවත බලයට පැමිණි පසු කාන්තා අයිතිය සුරක්ෂිත කරන බවට බොරු පොරොන්දු ලබා දෙමින් සිටින බව අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. මඩකලපුව මන්මුනේ කුමරන්කුඩි රිප්පු හා කාලිකාපුරම් උදාකම්මාන දෙක ජනතා අයිතියට පත්කිරීමේ අවස්ථාවට එක්වෙමනුයි අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ.
සැමට සෙවන යලි පිබිදෙන උදා ගම්මාන වැඩසටහන යටතේ මෙම ගම්මාන දෙක ඉදිකර තිබෙනවා. ගම්මාන දෙකෙහි ඉදිකර ඇති නිවාස සංඛ්‍යාව 51ක්. වැයකින් මුදල රුපියල් ලක්ෂ 450ක් බවයි නිවාස ඉදිකිරීම හා සංස්කෘතික කටයුතු අමාත්‍යාංශය සඳහන් කරන්නේ. ශිල්ප සවිය වැඩසටහන යටතේ අභ්‍යාසලාභින් සඳහා ප්‍රතිලාභ ලබා දීම මෙන්ම දුෂ්‍යාබාධ සහිත පුද්ගලයන්ට නොමිලේ ඇස් කණ්ණාඩි ලබා දීමද අමාත්‍යවරයා අතින් අද සිදු කෙරුණා. අපි දැක්ක ඊයේ දවසේ කාන්තා අයිතිය ගැන ලොකුට කතා කරනවා. කාන්තාවන්ගේ ආරක්ෂාව ගැන ලොකුට කතා කරනවා. රාජ්‍ය බලයේ තිබෙනකොට ඔය ලොකු ලොක්කන්ගේ ප්‍රාදේශීය ගෝල බාලයෝ කාන්තාවන් සිය ගණනක් දූෂණය කරලා ඒ දූෂණයට ලක්ුණු සියවෙනි පාර සමරන්නට තමන්ගේ නිවසේ සැනකෙලි පැවැත්තුවා. ඒ අයගේ දේශපාලන හාම්පුත් නිහඬව ඉඳගෙන ඒ ක්‍රියාව අනුමත කරා. ඒ විතරක් නෙමෙයි පිටරටින් ආපු විදේශීය කාන්තාවන්ට ඒ ඉරණමම අත්පත් වුණා. තංගල්ල ප්‍රදේශයේ ඒ විදේශීය යුවලකට ප්‍රාදේශීය සභාවක ලොක්කෙක් කරපු ක්‍රියාව රටේ ජනතාව විතරක් නෙමෙයි ලෝකේම ජනතාව දන්නවා. දැන් මේ හාදයෝ තමයි ආබහු කියන්නේ බලය ලබා දෙන්න කාන්තාව සුරකින්න. මේ ස්ථානයේ තිබුණු සැරසිලි කටයුතු ඊයේ රාත්‍රියේ විනාශ කරලා දමන මගේ ඡායාරූප සහ මුලින්ම විනාශ කරලා. අපි හැමෝම දන්නවා මේ කඩාකප්පල්කාරී ක්‍රියාව කරේ මේ ප්‍රදේශයේ සැරිසරන මිනිමරු දේශපාලඥයෝ කොට්ටාසයක්. මේ මිනිමරුව තමයි පහුගිය ආණ්ඩුවේ බලල්ලක් හැටියට මේ ප්‍රදේශයේ කටයුතු කරේ. ජනතාව ජීවත් කරනවා වෙනුවට මේ අයගේ සුපුරුදු රාජකාරිය වුණේ මිනිස්සු ඝාතනය කරන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමග සංධානගත වීමට කිසිදු සූදානමක් නැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී දුමින්ද දිසානායක මහතා පවසනවා. ඒ මහතා මෙම අදහස් පළ කළේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මූලස්ථානයේ පැවති සාකච්ඡාවකින් අනතුරුවයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මතය වෙලා තියෙන්නේ අපට අපේ ජනාධිපතිරක් හදාගන්න ඕන කියන එක. වෙනත් පක්ෂවලට වගේම පක්ෂයේ උඩ ඉඳන් පල්ලෙහාට බිම් මට්ටම දක්වාම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කොතනක හෝ ගිහිල්ලා විනාශ වෙනවට කවුරුත් කැමති නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදිහට අපි සන්ධානයකින් තමයි හැමදාමත් තරඟ වැදලා තියෙන්නේ. ඒ නිසා ඉදිරියටත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සන්ධානගත වීමේ ඉඩ තියෙනවා. ඒ සඳහා තමයි අපි සාකච්ඡා පවත්වන්නේ. අපි අපේ පැත්තෙන් අපි සාකච්ඡා බොහොම සුහදව පවත්වනකොට ජනාධිපති අපේක්ෂකතුමාත් එක්ක රැ සාකච්ඡා පවත්වලා පහවදා උදේ වෙනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඡන්දෙන් ආපු මන්ත්‍රීන් නම් කමක් නැහැ. ජාතික ලෞස්ත්‍රයේ පක්ෂයට අයිති මන්ත්‍රීවරු දෙන්නෙක් පොහොට්ටුවේ සමාජිකත්වයේ ලබා දීම උත්සවශ්‍රී ආකාරයෙන් බොහොම හිනා වෙලා සතුටෙන් ඒ ඇයට සමාජිකත්වයේ ලබා දුන්නේ මේ සාකච්ඡා බිඳවට්ටන්නද කියන සැකේ නම් මාතුල තියෙනවා. මෙච්චර කාලයක් දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් බයිනවා පොහොට්ටුවේ කට්ටිය. නමුත් දැන් එකපාරට ගෝඨාභය රාජපක්ෂ මහත්තයව ගිහිල්ලා එතුමත් එක්ක සාකච්ඡා කරන මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් තුමායි කට්ටියයි. මොකද්ද මේකේ තේරුම? නෑ, ඉතාමත් පැහැදිලිව අපි පොහොට්ටුවත් එක්ක සන්ධානගත වෙන්නේ නැහැ කියන කාරණාව සත්‍යක්නේ. අපි සන්ධානගත වෙන්නේ ඉදිරි ජනාධිපතිවරණය වෙනුවෙන් පුළුල් සන්ධානයකට. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඉදිරිපත් වෙන්නේ පොහොට්ටුවෙන්. එහෙමනම් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට අයිතියක් තියෙනවා. ඒ අපි හදන පුළුල් සන්ධානය තුළ ඒ සන්ධානය මේ රට කොහොමද ගෙනියන්නේ? මොකද්ද වැඩපිළිවෙල? ගෝඨාභය රාජපක්ෂ මහත්තයත් එක්ක ඊයේ රෑ කතා කරලා අද දවල් වෙනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජාතික ලැයිස්තුවේ මන්ත්‍රීවරු දෙන්නෙක් පොහොට්ටුවේ සමාජිකත්වය ගන්නවා කියලා කියන්නේ මේ තියෙන සම්බන්ධයේ බිඳින්න හැදීමක් මිසක් මේ සම්බන්ධය ශක්තිමත් කරන්න හැදීමක් නෙමෙයිනේ. ශක්තිමත් කරන්නේ කොහොමද? ඊයේ ජනාධිපති අපේක්ෂකයත් එක්ක සාකච්ඡා කළා. පැය 24ක් යන්න කලින් ඒ පක්ෂයේ සමාජිකත්වයට මේක හරියට මහින්ද රාජපක්ෂ මහත්තයා ඔක්තෝබර් 26 වෙනිදා අගමැතිකම අරගෙන දවස් දෙකකින් පස්සේ පොහොට්ටුවේ සමාජිකත්වය ගත්තා වගේ වැඩක්. 2019 දෙවන කාර්තුව සඳහා වන මොබිටෙල් කෑෂ් බුනන්සා ජයග්‍රහකයා තේරීම දෙහිඅත කණ්ඩිය පොළ ක්‍රීඩාංගණයේදී උත්කර්ෂවත්ව පැවැත්වුණා. මොබිටෙල් කෑෂ් බුනන්සා තරගාවලිය යටතේ මෙරට තරගාවලියකදී පිරිනමන විශාලතම ත්‍යාගය වන මර්සිඩිස් බෙන්ස් රථයක් ජයග්‍රහකයාට පිරිනැමුණා. එම අවස්ථාවට හිමිකම් කීවේ කුරුණෑගල පණ්ඩල චන්දිමා කුමාරී. බෙන්ස් රථය දිනාගෙන ඇත්තේ චන්දිමා කුමාරී. දෙවන ජයග්‍රාහකයා වෙනුවෙන් රුපියල් මිලියනයක ත්‍යාගයක් සහ තුන්වන ජයග්‍රාහකයා සඳහා මුදලින් රුපියල් ලක්ෂ 5ක් ලබා දීමට මෙහිදී කටයුතු කෙරුණා. මොබිටෙල් කෑෂ් බුනන්සා සැණකෙළියේ 41 වන අදියරේ අවසන් අංගය ලෙස දැවැන්ත සංගීත ප්‍රසංගයක්ද ඊයේ රාත්‍රියේ පැවැත්වුණා. ITN මාධ්‍ය ජාලය මාධ්‍ය අනුග්‍රාහකත්වය ලබා දුන්නා. ශ්‍රී ලංකා නවසීලන්ත පළමු 2020 ක්‍රිකට් තරගය තව සුළු වේලාවකින් පල්ලේකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී ආරම්භ වෙනවා. එම තරගයේදී තවත් ලෝක වාර්තාවක් ලැබීමට ලසිත් මාලිංගට අවස්ථාව හිමිව තිබෙනවා.
ජාත්‍යන්තර පන්දුවර 2020 ක්‍රිකට් පිටියේ කඩුලු සීයේ සීමාව පසුකිරීමට මාලිංගට තවත් අවශ්‍ය වැත්තේ කඩුලු 3ක් පමණයි. ඔහු ජාත්‍යන්තර පන්දුවර 20 තරඟ 73කට ක්‍රීඩා කරමින් මේ දක්වා බිඳහෙලා ඇති කඩුලු සංඛ්‍යාව 97ක්. ජාත්‍යන්තර පන්දුවර 20 ක්‍රිකට් පිටියේ කඩුලු 98ක් දවා ගනිමින් වැඩිම කඩුලු ලාභියා ලෙස පෙරමුණගෙන සිටින්නේ පාකිස්තාන තුන් නිරයව් ක්‍රීඩක ෂහීඩ් අෆ්රිඩි. ඒ අනුව අද පැවැත්වෙන පන්දුවර 20 තරඟයේදී මාලිංග කඩුලු 3ක් දවාගත හොත් ඔහු ජාත්‍යන්තර පන්දුවර 20 ක්‍රිකට් පිටියේ කඩුලු 100 සීමාව පසු කළ පළමු පන්දුය වන්නා ලෙස වාර්තා පොත් අතරට එක්වෙනවා. නවසීලන්ත කණ්ඩායමට නායකත්වය ලබා දෙන්නේ ටිම් සවුතී. නවසීලන්ත කණ්ඩායම පලකැලේ ක්‍රීඩාංගණයේදී තරඟ 7කට ක්‍රීඩා කරමින් ජයගෙන ඇත්තේ තරඟයක් පමණයි. දෙරට අතර මේ දක්වා පන්දුවර 20 ක්‍රිකට් තරඟ 16ක් පවත්වා තිබෙනවා. ඉන් තරඟ 8ක් නවසීලන්තය ජයගත් අතර තරඟ 6ක් ශ්‍රී ලංකාව ජය ගැනීමට සමත්ව තිබෙනවා. තරඟයට ඇති සූදානම පිළිබඳ නායක ලසිත් මාලිංග අපවිත මෙසේ අදහස් පළ කර සිටියා. සිනම ක්‍රීඩකයන්ගේ ඒ වගේම ක්‍රිකට් ආයතනයේ බලාපොරොත්තුව එළඹෙන 2020 ලෝක කුසලානයට හොඳ සංජීතයක් නිර්මාණය කර ගැනීම මේ තරඟ තුන ඉතා වැදගත්. අපිට හරි කම්බිනේෂන් එකක් ඒ වගේම හොඳ ක්‍රීඩකයන් හොයාගන්න ඉදිරියට යනකොට පල්ලිකැලේ තරඟ තුනම වර්ෂාවකින් බාධාවක් වෙන්නේ නැතුව අපිට පවත්වාගෙන හැකියාව ලැබෙයි කියලා. එහෙම වුණොත් අපේ ක්‍රීඩකයන්ගේ දක්ෂතා මොන වගේද යන්නත් තරඟවල ජයග්‍රහණය කිරීමට අපිට පුළුවන් උපරිමය අපි දක්වන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මෙතිතුමා සහභාගී වූ උත්සව සහ වැඩසටහන් ඇතුළත් ජනපති මෙහෙවරක සද්දින මතක විශේෂාංකය දැන්. ජනපති මෙහෙවරක සද්දින මතකය. අගෝස්තු 26 වෙනිදා දේශීයව වැදගත් වන විද්‍යාත්මක පරීක්ෂණ සිදු කිරීම සඳහා විද්‍යාඥයින් පරිශුකින් සහ තාක්ෂණඥයින් දිරිගැන්වීමේ අරමුණින් පැවැත්වෙන විද්‍යාත්මක ප්‍රකාශනයන් සඳහා වූ ජනාධිපති සම්මාන උළෙල මෙදින කොළඹ දීපවත් වුණේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් අගෝස්තු 27 වෙනිදා. ඉන්ටර්පෝල් හි මහලිකම් ජර්ගන් ස්ටොක් මහතා ජනාධිපතිතුමා හමු වුණේ මෙදින දහවල් ජනාධිපති කාර්යාලයේදී. අගෝස්තු 28 වෙනිදා ෆාෂියන් හිමියන්ගේ ධර්ම ගවේෂණ චාරිකාවට 1600 වසක් සැපිරීම වෙනුවෙන් පැවැත්වුණු සාෆියන් දේශාටනය හා මුහුදු සේද මාර්ගය පිළිබඳ ජාත්‍යන්තර සම්මන්ත්‍රණයේ සමාරම්භක අවසන් ප්‍රවන් කෙරුණේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන්. කාම්බෝජ අග්‍රාමාත්‍ය කාර්යාල ඇමති සහ ඉස්ලාමීය කටයුතු පිළිබඳව අමාත්‍ය ඔක්නාහා ඩාතුක් ආචාර්ය ඔත්සමාන් හසන් මහතා ජනාධිපති කාර්යාලයේදී ජනාධිපතිතුමා හමු වුණා. අගෝස්තු 29 වෙනිදා ශ්‍රී ලංකා යුද හමුදා විසින් වාර්ෂිකව සංවිධානය කරනු ලබන කොළඹ ආරක්ෂක සමුළුව 2019 ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් කොළඹ බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී ආරම්භ කෙරුණා. ශ්‍රී ලංකා ප්‍රාචීන භාෂෝපකාර සමාගමේ ප්‍රාචීන පණ්ඩිත උපාධි ප්‍රදාන උත්සවය මෙදින නිලුම්පොකුණ රංගහලේදී පැවැත්වුණේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන්. අගෝස්තු 30 වෙනිදා උතුරේ ධීවර කර්මාන්තයේ නංවාලීමේ වැඩසටහන යටතේ එතෙක් යාපනයේ ධීවර ජනතාවට විශාල අඩුපාඩුවක් පැවති නව ධීවර වරායක් ඉදිකිරීම සඳහා පේදුරු තුඩුව වරාය අසලදී මුල්ගල් තැබුණා. ඒ අතිගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් මෙම ධීවර වරාය සඳහා ආයෝජනය කරන මුදල රුපියල් මිලියන 12600ක්. ශ්‍රී ලංකාව තුළ සැලසුම් කරන ලද වැසි ජලය යොදා ගැනීමෙන් සිදු කරන ලබන විශාලතම පානීය ජල ව්‍යාපෘතිය ඉදිකිරීම ආරම්භ කිරීමද ජනපතිතුමන්ගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. කිසිදු ගංගාවක් හෝ ජලාශයක් නොමැති යාපනය අර්ධද්වීපයේ උප්පාරු වඩමාරච්චි සහ අලිමංකඩ කලපු තුන කේන්ද්‍රගත කර ගනිමින් ඉදිකිරීමට නියමිත මෙම ජල ව්‍යාපෘතිය මගින් යාපනය දිස්ත්‍රික්කයේ සියලු ජනතාවට පානීය ජල ගැටලුවට තිරසර විසඳුමක් ලැබෙනු ඇත. තාරුණ්‍යයේ අනාගත දොරටුව විවෘත කෙරෙන ස්මාර්ට් ශ්‍රී ලංකා වෘත්තීය මාර්ගෝපදේශන ආයතන ජාලය ගොඩනැගීමේ ව්‍යාපෘති යටතේ ඉදිකරුණු යාපනය දිස්ත්‍රික් වෘත්තීය මාර්ගෝපදේශන ආයතනය ජනපතිතුමන් අතින් විවෘත කෙරුණා. යාපනයේ දිස්ත්‍රික් ජනතාව වෙනුවෙන් රුපියල් කෝටි 50ක් වැය කරමින් විවිධ සමාජ සුබසාධන වැඩසටහන් සමග ව්‍යාපෘතීන් 5900ක් ආරම්භ කෙරුණ තිරසර සංවර්ධනයෙන් රට ගොඩනගමු. අපේ රට අපිම හදාගමු. ජනපති මෙහෙවරක සද්දින මතකය. මේ සමගින් ITN රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමාවට පත්වනවා.
කුලියාපිටිය නගරසභා රතගාලේ පැවති ජන හමුව අමතමින් නගරාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා කළ සම්පූර්ණ කතාව වෙත දැන් අපි යොමු යමු.